අයියට පින් දෙන්න ඇති ඔව මනාවෙන්. දානෙත් අරන් එන විට වේදනාවෙන්. නොසිතූ ලෙසට එතනදී හොද කලාවෙන්. අලියෙකු මතුනානි මහා කැලෑවෙන්. ලෝකය යන බිමේ කිසි විට පව් නොකළ ඇය ගැන කෙලෙස මතුරන්නද කවියක් කොළ. ඇස්වල බැඳේ කඳුලැලි යන දැල් සකල ගොදුරක් වුණා අලියෙකු හට මල් කැකුළ..